शुभ उदयसन अद दिदास पहलवे अगोस्तु मस विसी हैविनी बदादा दिनाई रहव काले दुलाई हतराई एकाई तिस हतराई अतर पावतीनवा बलन दिनेय प्राणवात करगन वेडकाटियुतु पटंगत्तोत मतकतियागन दिने प्रतिफल अपट हिमिकरगन्न पुलुवा ओब ओण केनकुट शुभ उदयसन किला आमंत्रणे करन्न मे सू कियन वचने तुल विश्व शक्तिये पवतिन आशीर्वादे ओब तुलट गन्नत पुलुवां ओब तुलिन तव केनकुट यहपत् लेस देन्नत पुलुवां ए निसा सैम विटकम उदे वरुवे हमुवेन सैम केनकुटम शुभ उदयसन कियन्न अनित किनागुनुत शुभ उदयसन कियन प्रतिचारय ओब लबुनोत ए दिने ओबट सार्थक वेनवामयि ए निसा विश्व शक्तिये पवतिन अनंत बुदुगुण बले सत्यानुभावे अनुभावेन सैम दिनयक्म अपट शुभ वेवा किला प्रार्थना करमु। मेष लग्नेहिमि ओब अद दिनय तुल ओबट लबिय युतु देयक अंतिम मोहते ओबट नलबेन्न तियेनवा दिनय पुरावटम दुख कनसल्ल कोप गैन्वीमक् कथ करन्न तियेनवा विशेषयेन्म विवाहव जीवितये तुल ओब गत करद्दी एकिनेका अतर प्रियमनाप लेस जीवत् वेन्न उत्साह करन्न ओने विशेषयेन ओबगे बिरिंद गोहो सेमियागे शारीरिक सौख्य गैन बोहोम सलकिलिमत् वेन्न ओने गमन बिमन यामेदी बोहोम परिस्समेन यन्न ओन दिनयक् विशेषयेन पूजकवरुन् आश्रय करद्दी तमागे वचने मना लेस संवर करगनिमिन् वेड कटयुतु करन्न ओने मोकद दिनय तुल ओब बलापोरोत्तु वेन प्रतिफल नोलबी यन्न तियेन दिनयक् निसा ए निसा आगम दहम तुल सित पिहिट गामिनिमिन् ओबट वेड कटयुतु करन्न पुलुवन् नम् पवनक् सतुटक् ऐति करगन्न पुलुवन् ओबगे शुभ अंक विदियट अंक 1-4 शुभ वर्ण विदियट रतु पाटत् दागन्न ओबट दिनय सार्थक वेन्न देव्यंगे आशीर्वादयक् लबेवि। वृषभ लग्नेहिमि ओब अद दिनय तुल ओब लबिय युतु समस्त प्रतिफलयम हीन करन्न पुलुवन् ग्रह गोचर तत्त्वयक् पवतिनवा ए निसा ओब दैनिक वेड कटयुतु काल सटहनकट अनुव क्रियात्मक करन्न विशेषयेन्म ओब बलापोरोत्तुवुन सहयोगय बलापोरोत्तुवुन आकारयेन तव केनेक्गेन नोलबीम हेतुकटगेन ओबगे वेड कटयुतुवल कडावटियमक् ऐति करन्न पुलुवन् ए निसा कोप गन्वेन नैतुव अनित्तयक एक्क सहयोगये वेड कटयुतु करमिन दिने सार्थक करगन्न ओब उत्साह करन्न ओने ओबगे शुभ अंक विदियट अंक 2-8 शुभ वर्णे विदियट लाकह पाटत् दागन्न अद दिने पुराटम दिव्यांगन विश्वासय अत्तबन्न धर्मय तुल हित सकस् करगन्न एतट ओबट सतुटक् दनेवि। मिथुन लग्नेहिमि ओब नव संबंधतावयन् अत्पत् करगन्न बहु उत्साहवंत वेन दिनयक् जन प्रसादयक् ओस्से उत्साहांतम वेड कटयुतु करमीन ओबट धनय लबीमे भाग्यक् वासनावत् तियेनवा इन्न प्रदेशे कागेत् गौरवयट पत्वेन्न पुलुवन् दिनयक् ए निसा ओब उत्साहवंतकम तुलत् हितट एकंगव वेड कटयुतु करीम तुलत् ओबट धनात्मक प्रतिचार लबन्न पुलुवन् गेदर दोरे दियुनुवकुत् विशेषयेन्म केटि गमन बिमन् वलिन् यहपत् प्रतिफलत् वेनदट वेडिय धनय ओब अतट एन्न तिन दिनयक् एनिसा ओबगे शुभ अंक विदियट अंक 7-10 शुभ वर्णे विदियट कोलपाटत् युदागन्न दिने पुराटम उत्साहवंतेक् लेस जनता प्रसादयक् ऐतिव ओबट जीवत् वेन्ट हेकियाव लबेवि। लग्नेहिमि ओबट ओणम बाधा वत्तुल तमागे वाक्शक्तिय मुल करगन जयगन्न पुलुवन् दिनयक् तमा जीवत्तीमेदी तमागे जीवत्तीम वेनुवेन् अन्नयट
කරදර නොකරන දිනයක්. ඒ නිසාම අන්නයගේ සහයෝගය ඔබට ලැබේවි. හැබැයි ඔබ බලාපොරොත්තු වෙන ප්‍රතිඵලවල සඵලභාවය තරමක් අඩු වෙන්න තියෙනවා. ඒ නිසා ඔබගේ ප්‍රියමනාප වචනීය ක්‍රියාව තුලත් පෞරුෂත්වය තුලත් උත්සාහය තුලත් නැගී සිටින්න උත්සාහ කළොත් ඔබට ගෘහ ජීවිතය තුලත් විවාහ ජීවිතය තුලත් සහෝදර සහෝදරයන් අතරෙත් පෞරුෂත්වය ගුණ නැගමින් සතුටින් ජීවත් වීමට හැකියාව තියෙනවා. ඔබගේ සුබ අංක විදියට අංක 4යි 6ත් සුබ වර්ණීය විදියට කහපාටත් යොදා ගන්න. ඔබගේ වචනය තුල කාහටත් ප්‍රියමනාප වෙමින් ජීවත් වෙන්න අවසරය ඔබට ලැබේවි. සිංහ ලග්නෙමි ඔබ ඉගෙනීමේ කටයුතු සම්බන්ධයෙන් සිහින දකින්න තියෙන දිනයක්. දැන් තමත් ඔබ ප්‍රේමවන්තයෙක් නම් ආදරය තුල විවාහ ජීවිතයන් ගැන සුන්දර සිහින මවන්න තියෙන දිනයක්. ඒ නිසා ඔබගේ වචනීය ක්‍රියාව මුල් කරගෙනත් ඔබට ජීවිතේ සාර්ථක කරගන්න පුළුවන් වේවි. වෙන දෙට වැඩිය ධනය අතට ඒවි. ඒ නිසාම අන් අයගේ සහයෝගය ලබාගෙන වෘත්තීය මට්ටම් වල සාර්ථකත්වයක් ඇති කරගනිමින් පෞරුෂත්වයේ තුලින් ඔබව උපනන්වමින් ජීවත් වෙන්න පුළුවන් වෙන්න තියෙන දිනයක්. ඔබගේ සුභ අංක විදියට අංක 5යි 2ක් සුභ වර්ණීය විදියට සුදු පාටත් උදා ගන්න. ඔබ දිනය තුල අන් අයට වඩා බොහෝ සන්තෝෂයක් ලබාවි. කන්‍යා ලග්නෙහිම ඔබ ඔබගේ නිවසේ වැඩ කටයුතු වලදීත් ඔබ ඉපදුනේ ගමේ වැඩ කටයුතු වලදීත් රටේ වැඩ කටයුතු වලදීත් ප්‍රේමකයෙක් වෙන්න තියෙන දිනයක්. තමා ඉගෙනගත් දෙයක් මුල් කරගෙන කාටත් අත නොපාමින් ජීවත් වෙන්න තියෙන දිනයක්. තාත්තගෙන් ගුරු හරුකම් ලැබෙන්න තියෙන දිනයක්. ඒ නිසාම ඔබගේ පෞරුෂත්වයේ තුල ඉන්න සමාජයේ නැගී හිටමින් ඔබගේ වචනය මුල් කරගෙන ඔබට ආදායම් ඇති කරගනිමින් ඉස්සරහට යන්න තියෙන දිනයක්. ඒ නිසා gedara dure diyunuwakut visheshan vurthiya mattam wala diyunuwakut vivaha jeevithaye wenadata wadiya santoshen gatha karanna puluwan widiyata parisarayak goda nagenna thiyena dinayak. Obage subanka widiyata anka 4 ekak subawarnaya widiyata kolapaatak yoda ganna. Ka hatat prayojanawat manussyek lesa obata ipadunu rate yahapath lesa jeevath wenna hakiyawa thiyena. තුලා ලක්නීමි ඔබ උත්සාහවන්තකම තුලදී තමාගේ වැඩ කටයුතු කල් දා ගන්න තියෙන දිනයක්. ඔබ වෙන්න අයගේ ආකර්ෂණයට බොහෝ ලක් වෙන්න තියෙන නිසා ඔබ උත්සාහවන්ත නොවි සිටින්න පුළුවන්. මතක තියාගන්න, එසේ වුණොත් දවස අවසානයේ ගණන් බලද්දී ඔබගේ ප්‍රගතිය හීන වෙලා තියෙන්න පුළුවන්. ඒ නිසා ඔබ සතු මිත්‍රශීලී බව ප්‍රයෝජනටගෙන පෞරුෂත්වයෙන් යුතුව නැගී සිටමින් දවස සාර්ථක කරගන්න උත්සාහ කරන්න. ඔබගේ සුබ අංක විදියට අංක 3යි 9ත් සුබ වර්ණීය විදියට තද කහපාටත් යොදා ගන්න. ඔබ දිනේ තුල දෛනිකව කාලසටහනක අනුව වැඩ කටයුතු කළ ඔබට සාර්ථකත්වයක් ඇති කරගන්න පුළුවන්. කුස්තික ලග්නෙහිම ඔබ තම මානයේ ගෞරවය රැකගැනීමෙන් ජීවත් වෙන්න උත්සාහ කරන දිනයක්. සල්ලි නැතත් රජෙක් විදියට සමාජෙන පෙනී හිටින්න පුළුවන් වෙන දිනයක්. විශේෂයෙන් අතට ලැබෙන මුදල් හරි ඉක්මනින් නැති වෙන්න තියෙනවා. දුබ ජීවිතය තුළ විවාහ ජීවිතය තුළ සතුටට වැඩිය දුක කනස්සල්ල මෝදු වෙන්න තියෙන දිනයක්. තමාගේ දුක කනස්සල්ල අහන්න කිසි කෙනෙක් කැමති නොවෙන්න තියෙන දිනයක්. ඒ නිසා මතක තියාගන්න ඔබගේ ජීවිතය තුළ ඔබ
මිත්‍රශීලී ලෙස ඔබගේ වැඩ කටයුතු ඔබම කරමින් ජීවත් වෙන්න උත්සාහ කළොත් සාර්ථකත්වය ඇති වෙනවා විශේෂයෙන් දේශපාලන ශාස්ත්‍රයේ සුල හිටින ඔබට යහපත් ප්‍රතිඵල උදා කරන්නත් තියෙනවා ඒ නිසා ඔබ ඔබගේ gedara වැඩ කටයුතු වලදීත් ධනය ලැබීමේදීත් උපක්‍රමශීලීව වැඩ කටයුතු නොකළොත් ඔබ ලබන ප්‍රගතිය බොහෝ හීන වෙන්න තියෙනවා ඔබගේ සුභ අංක විදියට අංක 3.6ත් සුභ වර්ණයේ විදියට තදු රතු පාටක් යොදාගෙන දිනය සාර්ථක කරගන්න උත්සාහ කරන්න ධනු ලග්න හිමි ඔබ ඔබ තුලින් බොහොම සමාජශීලී පුද්ගලයෙක් ඔබට නිර්මාණය කරන්න පුළුවන් දිනයක් ඒ නිසා කොයි දේ වැරදුනත් හරි දේ හොයාගෙන කරලා සාර්ථකත්වය ලබන්න තියෙන දිනයක් ඔබ තුල පවතින අන්නයට උපදෙස් දීමේ හැකියාව තුලත් ඔබ අන්නය අතරේ බොහෝ ජනප්‍රියතාවය ලබાવી ඔබ වෙනුවෙන් යමක් ආයෝජනය කරන්න තියෙන දිනයක් ඒ නිසා ඔබට සමාජය තුල යහපත් ප්‍රතිචාර ලැබෙන්න තියෙනවා ඔබගේ වෘත්තීය මට්ටම් තුල ඔබට යහපත් ප්‍රගතියක් අයිති කරන්න තියෙනවා උත්සාහය තරමට ප්‍රතිඵලක් සහෝදරයන්ගේ උදව් උපකාරත් බිරිඳගේ හෝ ස්වාමිගේ උදව් උපකාරත් ලැබෙමින් වෘත්තීය මට්ටම් සාර්ථක කරගනිමින් ඉදිරියට යන්න පුළුවන් ඔබගේ සුභ අංක විදියට අංක 1.3ත් සුභ වර්ණ විදියට රෝස පාටත් යොදාගත්තොත් කාටත් මිත්‍රශීලී පුද්ගලයෙක් ලෙස ඔබ අන්නය අතරේ බොහෝ කැපිපෙනී මකර ලග්නෙමි ඔබ දුක සැප සමසේ විඳින කෙනෙක් බවට පත් වෙනවා තමා උපේන දේ තමාට සැහැමකට පත් කරන්න පුළුවන් විදියට දවස සකස් වෙන්න තියෙන්නේ මතක තියාගන්න ඕනම කරදරයකදී දුකකදී ඔබ තුල පවතින ආවේනික වූ ඔබ ප්‍රගුණ කරගත් ඔබගේ නායකත්වයේ මුල් කොටගෙන ඔබට දිනය බොහෝ සාර්ථක කරගන්න පුළුවන් යම් සමාජ ප්‍රසිද්ධියක් ඇති කරන්න තියෙනවා විශේෂයෙන් ඔබ ඔබ ගැනම වැඩිපුර සිතන්නේ නැතුව අන්නය ගැන සිතා බලා වැඩ කටයුතු කළොත් දවස යහපත් කරගන්න පුළුවන් ඔබගේ සුභ අංක විදියට අංක 1.10ක් සුභ වර්ණයේ විදියට ඔබට තද නිල් පාටක් යොදා ගන්න පුළුවන් වුණොත් වෘත්තීය මට්ටම් වල යහපත් ප්‍රතිඵල ලැබමින් ඔබට ජීවිතේ සාර්ථක කරගන්න පුළුවන් වේවි කුම්භ ලග්නෙමි ඔබ අද දිනිය තුල වෘත්තීය මට්ටම් මුල් කරගෙන හෝ සමාජයේ තුල අගෞරවයක් ලැබීමෙන් අපහසුතාවයට පත් වෙන්න තියෙන දිනයක් ළඟම මිතුරෙකු අතින් රැවටීමට ලක් වෙන්න තියෙන දිනයක් වෘත්තීය මට්ටම් තුල ඔබ ඔබගේ කෝපය පාලනය නොකරගත හොත් ඔබගේ රැකියාව පවා අහිවිවීමට ඔබට අවස්ථා ඇති කරන්න පුළුවන් ඒ නිසා ඔබගේ ඉවසීම හොඳින් ප්‍රගුණ කරගන්න. අලුත් දේවල් පටන් ගැනීමෙන් අද දිනේ තුල වලකින්න. සුභ අංක විදියට අංක 2.6ක් යොදා ගන්න. සුභ වර්ණයේ විදියට සුදු පාට යොදා ගන්න. ඒ තුල මානසික සහනය ලැබෙන විදියට ඔබගේ ඉවසිලිවන්තකම ප්‍රගුණ කරමින් ජීවත් වෙන්න උත්සාහ කළොත් පමණක් ඔබට මේ ඇතිවන පීඩාව අවම කරගන්න පුළුවන්. මීන ලග්නෙමි ඔබ වෘත්තීය මට්ටම් තුලදී බොහෝ කෝපයට පත්වන්නත් නින්දාවට අපහසුතාවයට පත්වෙන්නත් තියෙන දිනයක්. විශේෂයෙන්ම පූජකවරුන් විවේචනය කරන්නට යන්න එපා. උගත් පුද්ගලයෝ සදාවන්ත පුද්ගලයෝ විවේචනය කරන්න යන්න එපා. ඒ තුල ඔබට වෘත්තීය මට්ටම් තුල අයහපත් ප්‍රතිචාර ලැබෙන්න පුළුවන්. දිනේ පුරාවටම
වෘත්තීය මට්ටම් මුල් කරගෙන ඔබ යන ගමන් බිමන් වලදී හදිසි අනතුරුට ලක්වීමට හේතු කාරණා තියෙන නිසා ගමන් බිමන් වලදී බොහෝ පරිසම් වෙන්න ඕන දිනයක්. විශේෂයෙන්ම තම පියාට තදින් අපලැති කරන්න තියෙන දිනයක්. උසස් අධ්‍යාපන බලාපොරොත්තු කඩා වැටෙන දිනයක්. ඒ නිසා ඔබ අද ආගම දහම තුල සිටමින් තමාගේ ජීවිතය ගත කරන්න උත්සාහ කළොත් පමණක් ඔබට මේ පීඩාව අවම කරගන්න පුළුවන්. ඔබගේ සුබ අංක විදියට අංක 1.9 ක් සුබ වර්ණයේ විදියට අද දිනේට ලා රතුත් යොදා ගන්න. ඔබට ඉවසලි වන්ත පුද්ගලෙක් විදියට පමණක් අද ජීවිතේ ජය ගන්න තියෙන නිසා ඔබ බොහෝ ඉවසලි වන්තකම ප්‍රගුණ කරගත යුතුමයි. මතක තියාගන්න. අද අපි ලග්න 12ටම ප්‍රතිඵල කිව්වා. ඔබ කැමතිද සත්පුරුෂයෙක් වෙන්න? සත්පුරුෂයෙක් වෙන්න අවශ්‍ය නම් ඔබට ඔබ තම ආගම දහම කෙරෙහි බෞද්ධයෙක් නම් තම ආර්ය සංඝයා කෙරෙහි සිත පහදවගෙන ඔබගේ අවංක සිතෙන් යුතුව යම් කිසි දෙයක් ප්‍රදානය කරනව නම් ඔබගේ වචනේ සුමුදු ලෙස භාවිතා කරනව නම් පමණයි ඔබට සත්පුරුෂයෙක් වෙන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා ඒ සත්පුරුෂ ගතිය තහවුරු කරගන්නට ඔබට උදව් උපකාර ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔබට තෙරුවන් සරණයි. දෙවි පිහිටයි.